ඔබ එක් දින ජාත්‍යන්තර තරඟවල ලකුණු 200ක් වාර්තා කරලා තියෙනවා. ටෙස්ට් තරඟයක තාම වාර්තා කරලා නෑ. මේ තරඟ දෙකේම ඔබ ආසන්නයට පැමිණියා. මොන වගේ ෆීලිං එකක්ද තියෙන්නේ යන්නේ? ඇත්තටම ලොකු චාන්ස් එකක් තිබ්බා ඉතින් මට 200ක් ගහන්න. ඉතින් මං හිතනවා මට තව මැච් තියෙනවා. ඉතින් මං ඒ ගැන ලොකුවට වොරි වෙන්නේ නෑ. ඔබගේ වන් ඩේස් එකෙත් දැන් ලකුණු 200 ගාව තියෙනවා. මේකට බැරි වුණා ටෙස්ට් එක ගන්න. දැන් ඉන්නේ හොඳ ෆෝම් එක ෆෝම් එකේ ඉන්නේ. ඒ මොකද්ද ඔයගොල්ලෝ කරලා තියෙන්නේ ඔයා ඒ ලෙවල් එකට එන්නේ ඒ තත්ත්වයට එන්න දැන් මොනවා හරි බැටිං එකෙන් ඔයා මොනවද ඉම්ප්‍රූව්මන්ට් කරලා තියෙන්නේ? එහෙම ලොකුවට දේවල් වෙනස් කරේ නෑ. ඉතින් මං ට්‍රේන් කරපු දේවල් ඒවා හරියට කරා විතරයි කරේ. ඉතින් මං බිලීව් කරනවා මාව. ඉතින් ඒක තමයි ලොකුම දේ. ඇත්තටම එදා මේ ගරන්ත් කිව්වා මේ මුජිරොත් කිව්වා ඔයා හුඟක් තිරෙන් පිටිපස්සේ ඒ කියන්නේ පිට්ටනින් නෙමෙයි පිට්ටනින් එළියේ ගොඩක් දේවල් කරනවා කියලා ඔයාගේ පර්ෆෝමන්ස් හදාගන්න. එකක් දෙකක් කියන්න පුළුවන්ද මොනවා මොනවා වගේ දේවල්ද කරන්නේ කියලා? ගොඩක් වෙලාවට ඉතින් මං ගොඩක් වෙලා බැට් කරනවා. ඉතින් ඒක තමයි මං මේ නෙට් එකේ ගොඩක් වෙලාවට ප්‍රැක්ටිස් කරනවා, බැට් කරනවා. ඉතින් මගේ අඩුපාඩු හදාගන්න දේ තමයි මං කරන්නේ. ඉතින් මං හිතනවා ඒ හින්දා වෙන්නේ නැති මං ලකුණු අතර ඉන්නේ කියලා. එතකොට ඔබ දැනට T20 ranking වල টොප් 10 අතර ඉන්නවා. ඔයාලට මොකක් හරි බලාපොරොත්තුවක් තියෙනවද ඒ දේම ටෙස්ට් වල සහ වන් ඩේ වල කරන්න? ඔව්, ඇත්තටම ලොකු ආසාවක් තියෙනවා මට ෆෝමැට් තුනේම টොප් 10 ඉන්න. ඉතින් කවදා හරි ඉතින් මං try කරන එක මට කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මං උපරිම මහන්සි වෙනවා ඒක. පැතුම්, ඔයා ඉන්ටර්නැෂනල් ස්ටේටස් එකට එනකොට හොඳ ටෙස්ට් බැට්ස්මන් කෙනෙක් විදිහට ආවේ. ඊට පස්සේ වයිට් බෝල් ෆෝමැට් එකට ආවට පස්සේ ඔයා ඒකට ඇඩ්ජස්ට් වුණා. ඊට පස්සේ ආපහු ටෙස්ට් ෆෝමැට් එකට ආවහම ඔයාගේ මුලින් තිබිච්ච කෘතිකර්ම රටාව නෙමෙයි අපි දැන් දකින්නේ. වන් ඩේ T20 test වල හොඳ මික්ස් එකක් අපි දකිනවා. ඒ විදිහට කෘතිකර්ම රටාව වෙනස් කරගත්තේ කොහොමද? ඒකට කවුද උදව් කළේ සහ කොහොමද ඒ ගමන දැන් ඔයා හැඩ ගැහිලා තියෙන්නේ? ඇත්තටම කිව්වොත් දැන් ටෙස්ට් ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට අපේ රන් රේට් එක පොඩ්ඩක් උඩින් තියාගෙන බැට් කරන්න ඕනේ. ඉතින් මං හිතනවා වන් ඩේ T20 ගහන විදියට පොඩ්ඩක් මට මේකටත් ඇප්ලයි කරන්න පුළුවන් වුණා. ඉතින් කෝචස්ලා මට ගොඩක් උදව් කරා. ඒ වගේම කැප්ටන් ටීම් මේට් එකේ කට්ටිය හැමෝම උදව් කරා. ඉතින් මං හිතනවා මට ඒක හෙල්ප් එකක් වුණා කියලා. ධනංජය කියනවා දැන් ඉන්ටර්නැෂනල් දැන් ශ්‍රේ ලංකාවට ඒක දැන් සහ දැන් මේ තරගයෙන් පස්සේ දීර්ඝ සෑහෙන හොඳයි සන්තෝෂයි මොකද කලෙක්ටිව් එෆර්ට් එකක් තිබ්බේ කිව්වා වගේ පැතුම් ලකුණු ගැහුවා හැම මැච් එකේම කමිඳු ටච් එකට ආවා කුසල් මෙන්ඩිස් ටච් එකට ආවා ෆාස්ට් බෝලර්ස්ලා ස්පිනර්ස්ලා හැමෝම ටීම් එකට ඕන දේවල් ටික කරා. ඉතින් මං හිතනවා ඒක තමයි වෙන්න ඕනේ ටීම් එෆර්ට් එකක් විදියට. මොකද අපි ගාල්ල මැච් එක ඩ්‍රෝ වුණත් අපිට සෑහෙන දුකක් තිබ්බේ. මොකද අපිට දිනන්න තිබුණු තරඟාවලියක් 2-0. ඉතින් අපි ඒ තිබ්බ පොඩි පොඩි මිස්ටේක්ස් හදාගෙන තමයි මේකට ආවේ අපි කතා වුණා. මොකද අපිට මේ ටීම් එක බීට් කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපේ මොටිව් එක තිබ්බේ. ඉතින් මං හිතනවා ටීම් එකක් විදියට අපි ඒ දේ ඩෙලිවර් කරා සෑහෙන සතුටුයි. ඉතින් කිව්වා වගේ තව ටික කාලයකට ටෙස්ට් මැච් නෑ. නමුත් අපි try කරනවා. මං හිතන්නේ බෝඩ් එකත් ගොඩක් try කරනවා ටෙස්ට් මැචස් ගන්න. ඉතින් ඒක හම්බුනොත් ලොකු දෙයක්. මොකද දීර්ඝ කාලයකට පස්සේ ටෙස්ට් මැච් එකක් සෙල්ලම් කරනකොට ඒ රිද්ම් එක පොඩ්ඩක් ඇඟෙන් යනවා. ඉතින් හිතනවා හොඳ දෙයක් වෙයි කියලා ඉස්සරහට. ධනංජය අර්ධ පටන් ගන්න ඔබ කිව්වා වගේ ටෙස්ට් තරඟාවලියක් අපිට සෑහෙන කාලෙකට නෑ. නමුත් ඔබ කිව්වා වගේම කණ්ඩායමේ සියලුම ක්‍රීඩකයන් ඉතාමත් හොඳ තත්ත්වයට ඇවිල්ලා තියෙන පර්ෆෝමන්ස් වලින්. ඒ රිද්ම් එක ගැටලුවක් වෙනවා නේද ඉදිරි තරඟාවලියකට ප්‍රවේශ වෙන විශේෂයෙන්ම තරඟාවලියේ අවසානයේ. මොකද ඊළඟටත් ඔබ සහභාගී වන්න ඊළඟ තරඟාවලියකට ලංකාවේ එළි. ඒක පැතුම්ගෙන් අහන්න කැමතියි දැන්. ඒක ඔබට බාධාවක් නෙමෙයි නේද? ඔබගේ ටෙස්ට් ඇවරේජ් එකක් කන්ටිනියු කරන්න මොකද ඔය රිද්ම් එකට එන්න ඔබ තවත් අවුරුද්දකට ආසන්න කාලයක් තමයි ටෙස්ට් තරඟාවලියක් තියෙන්නේ. දෙන්නටම යොමු කරන ප්‍රශ්නේ. ඇත්තටම ඒක බැට්ස්මන් කෙනෙක් විදිහට පොඩ්ඩක් අපහසුතාවයක් තියෙනවා. ඉතින් අපිට කාලයකට මැච් නැති එක ගැන ඉතින් මං හිතනවා ඒ වෙනුවට අපිට ක්ලබ් මැච් තියෙනවා, 3 ඩේ මැච් තියෙනවා. ඉතින් අපිට ඒක ඒ අතර සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් රිද්ම් එක තියාගන්න. ඔබෙන් අහන්නේ මේ දැන් අද හතුරන් පස්සේ තරඟ නිමාවට පත් වුණා. ඉතුරු කඩුළු ටික දවා ගන්නට, ඒ කියන්නේ පන්දු 34ක් ඇතුළත දවා ගන්න විශේෂ සැලසුමක් එහෙම යොදා ගත්තද අද දිනේ? විශේෂ දෙයක් කියලා නෑ. අපි ටීම් එකක් විදියට කතා වුණේ අපි හැමතිස්සෙම KPIs දා ගන්නවා ටීම් එකේ එන්න කලින්. ඉතින් අපි ගොඩක් වෙලාවට අපි මේ ටෙස්ට් කලින් අපේ සීරීස් ටිකත් ඇනලයිස් කරුවම අපේ මේඩන් පර්සන්ටේජ් එක ටිකක් අඩු වෙලා තිබ්බේ. අපේ බලාපොරොත්තු තිබ්බේ මේඩන් පර්සන්ටේජ් එක වැඩි කරන්න. ඉතින් අපි ඒකට තමයි ප්ලෑන් කරේ. මොකද ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවේ අර අපි රිද්ම් එකක් තියාගෙන යන්න ඕන, ප්‍රෙෂර් එකක් බිල්ඩ් කරන්න ඕන අනිත් පැත්තේ විකට්ස් ගන්න. ඉතින් මං හිතනවා සෑහෙන හොඳට පන්දු යවනවා නේ දේ කරා කියලා. ධනා දැන් මාස 12කට ටෙස්ට් ක්‍රිකට් නෑ, විශේෂයෙන්ම. වයිට් බෝල් ගහන්නේ නැති අය කොහොමද ඒක තියාගන්නේ? අනිත් එක ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයත් එක්ක ඔයගොල්ලෝ ඉල්ලීමක් කරාද තව ටෙස්ට් මැච් ගන්න මොකද එහෙම සාකච්ඡාවක් තිබුණා? ඔව්, පැතුම් කිව්වා වගේ ඉතින් අපිට ඩොමෙස්ටික් මැචස් තමයි තියෙන්නේ. ඉතින් දැනට වන් ඩේ තරඟාවලියක් එනවා. ඉතින් ඒකට සහභාගී වෙලා ඊට පස්සේ 3 ඩේ තරඟාවලිය එනවා. ඉතින් NSL තරඟාවලිය ඒ වගේම තමයි අපිට ෆෝම් එක තියාගන්න වෙන්නේ. ඉතින් අන්ෆෝචුනේට්ලි ඉන්ටර්නැෂනල් ටෙස්ට් නෑ. ඉතින් අපි රික්වෙස්ට් එකක් දුන්නා SLC එකට, ඒගොල්ලෝ සෑහෙන්න ඒ ගැන මං හිතන්නේ කතා කරනවා ටීම්ස් එක්ක. ඉතින් මොකද මැච් 3-4ක්වත් තව ගහගත්තොත් අපිට ඒක සැරින් සැරේට හරි කන්ටිනියු කරගෙන යන්න පුළුවන් හින්දා. ධනා ප්‍රභාත් ටෙස්ට් පිටියට ආවට පස්සේ විකට් 20ක් ගැනීමේදී අපේ ලයිෆ් ලයින් එක නැත්නම් අපේ ප්‍රධාන බලාපොරොත්තු වුණේ ප්‍රභාත්. එයා ෆස්ට් ටයිම් කඩුළු නැතුව ගියා අගාන්තේ. මේ මැච් එකට එන්න ඉස්සෙල්ලා නැත්නම් මැච් එකේ පළවෙනි දවස් දෙකේ ගියාට පස්සේ ඔයා මොනාද ඒ කියන්නේ ප්‍රභාත් බෝලේ අතට දෙනකොට මොනාද ඔයා එයාට කිව්වේ? විශේෂ දෙයක් නෑ. මං හැමතිස්සෙම කියන්නේ තමන් තමන්ව බිලීව් කරන්න ඕනේ ක්‍රිකට් වල. මොකද තමන් හොඳ නම් තමයි තමන්ට පර්ෆෝම් කරන්න පුළුවන්. ඉතින් අපි හැමතිස්සෙම කතා වුණ එක එයා සෑහෙන දේවල් කරලා තියෙනවා රටට. ඉතින් එයා ඒ ඔප්පු කරලා තියෙනවා එයා හොඳ බෝලර් කෙනෙක් කියලා. එයා ටොප් 10 උත් හිටියා. ඉතින් එයාට ඒ පොඩි රිද්ම් එකේ අවුලක් තිබ්බේ. ඉතින් මං හිතනවා ඒක එයා සෑහෙන මහන්සි වුණා මැච් එක යන අතරතුරත්. ඉතින් මං හිතනවා එයාගේ මහන්සි වීමේ ප්‍රතිඵලයක් තමයි අපිට අන්තිම ඉනිං එකේ දැක් ගන්න. ධනංජය ටෙස්ට් නායකයෙක් හැටියට දැන් ලොකු සාකච්ඡාවක් යනවා ලෝකයේ ටෙස්ට් ශූරතාවය ගැන, ඒක හොඳ දෙයක්ද කොහොමද කියලා. මොකද්ද ඔයාගේ මතය ඒ ගැන? දැන් මේ දෙවෙනි සයිකල් එක ඔයා කැප්ටන් වෙලා ඉන්නේ. ශූරතාවය ඒ ටෝර්නමන්ට් ස්ට්‍රක්චර් එක ගැන මොකද්ද ඔයා හිතන්නේ? ඒක සෑහෙන හොඳ දෙයක්. මොකද අපිට ගිය සයිකල් එකෙන් බලා ගන්න පුළුවන් සවුත් අප්‍රිකා වගේ සයිඩ් එකක් ඒක දින්නම්. මොකද ඒගොල්ලෝ සෑහෙන හොඳට පර්ෆෝම් කරා අන්තිම කාලේ. ඉතින් ඒගොල්ලෝ ඩිසර්ව් ඒක දිනන්න. ඉතින් මං හිතනවා ඒගොල්ලෝ ICC trophy එකක් දිනලා තිබ්බේ නෑ. ඉතින් ඒගොල්ලන්ටත් ඒ ටෙස්ට් චැම්පියන්ෂිප් එක කියන එක මාර වටිනවා. මොකද රටක් විදියට ඒක සෑහෙන්න උඩින් තියන්න පුළුවන් දෙයක්. ඉතින් මං හිතනවා සෑහෙන හොඳ දෙයක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට. මොකද ඒක දැන් කම්පිටිටිව් වෙලා තියෙනවා සෑහෙන්න. ඉතින් අපි අර පැතුම් කතා වුණා වගේ රන් රේට් ඒ ඔක්කොම දැන් එනවා හැමතිස්සෙම ගේම් එකට. ඉතින් මං හිතනවා ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට ලොකු දෙයක් මේ චැම්පියන්ෂිප් එක ගැන. ධනා එතනින්ම පටන් ගන්න කැමති විශේෂයෙන්ම අපිත් පහුගිය ටෙස්ට් චැම්පියන්ෂිප් දෙකේම කිට්ටුවටම ආවා අවසන් මහා තරගයක් ක්‍රීඩා කරන්න. නායකයෙක් විදියට මොකක්ද දාලා තියෙන සැලසුම මේ මෙවර අවසන් මහා තරගයක් ක්‍රීඩා කරන්න? මං හිතන්නේ ඔයගොල්ලෝගේ ඩ්‍රීම් එකක් වෙන්න ඇති. මොකක්ද තියෙන සැලසුම දැන් පටන් ගත්ත විතරයි? ඔව්, අපි අනිත් වර්ල්ඩ් කප්ස් අරන් බැලුවත් මොකද ගොඩක් වෙලාවට නොකවුට්ස් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ තමයි මේකෙත් අපි මැචස් සෙල්ලම් කරාට පොයින්ට්ස් ආවේ නැත්තම් අපි ගේම් එකෙන් එළියට යනවා. ඉතින් අපි දැන් කතා වෙලා තියෙන අපි ගොඩක් මිස්ටේක්ස් අඩුවෙන්ම කරන වෙලාවට තමයි අපි මැචස් දිනන්නේ. මොකද මැචස් දිනන තරමට ලැබෙන පොයින්ට්ස් වැඩි. ඉතින් අපි පුළුවන් තරම් පොයින්ට්ස් එකතු කරගෙන උඩට යන්න බලනවා. අර කිව්වා වගේ අපිට ගිය සර්කල් එකේ පොඩි පොඩි අතපසු වීම් ටිකක් වුණා. ඉතින් අපි ඒකෙන් මං හිතන්නේ අපිට තිබුණ ලොකු චාන්ස් එකක් මග හැරුණා. ඉතින් මං හිතනවා අපි ඒක නිවැරදි කරගෙන මේ පාර උඩටම යන්න. ක්ලැම්ස්. ධනා මෑත කාලයේ තිබුණු ඉෂුව එකක් තමයි ලෝවර් ඕඩර් එක බැටිං වලට කන්ට්‍රිබියුෂන් එක ලොකුට දක්වන්නේ නැති එක. ඔබ හිතනවාද මේ තරග කීපයේදී ඒ ඉෂුව එක ප්‍රමාණවත් ලෙස ඇඩ්‍රස් කරගන්න පුළුවන් නේද? ඔව්, මම හිතනවා අර කුසල් මෙන්ඩිස් නොම්බර 7 ක්‍රීඩා කරන එක සෑහෙන වැදගත් කණ්ඩායමක්. මොකද ලංකාවේ ඉන්න හොඳම පිතිකරුවන්ගෙන් කෙනෙක් එයා. ඉතින් එයා නොම්බර 7 ඉන්නවා කියන්නේ නිව් බෝල් එකටත් සෑහෙන වැදගත්. ඉතින් අන්තිම තරඟාවලිය හැම එකේම ලකුණු අතර හිටියා. මං හිතනවා ඉතින් එයා ඒක දිගටම කන්ටිනියු කරොත් ඒ තියෙන ඉෂුව එකත් සෝල්ව් වෙයි කියලා. වෙනස්. You have been playing attacking cricket in Test cricket too. I mean, what inspires you to play a lot of shots, opening the batting in Test cricket also? And you have been a classic batsman, stylish batsman. Who do you admire or who do you follow in international cricket? ඇත්තටම මං ලොකුවට ෆලෝ කරන මං විරාට් කොහ්ලි ඉතින් මං ආසයි එයා බැට් කරන ස්ටයිල් එකට. ඉතින් මැදට ගියාම මං බලන්නේ මට පුළුවන් දේ කරන්න. ඉතින් මං ඒ වෙනුවෙන් මං උපරිම දෙනවා මැච් එකේ. One more to Virat Kohli නෙවෙයි. විරාට් okay. Can you Once again repeat that? You understood? Can you explain it? Virat Kohli ද? Virat Kohli. Yeah, he was telling that he's admiring Virat Kohli a lot. So I think he's following his pattern and he's bringing his white ball game into the test cricket. I have one question, please. Yes. I mean, Bangladesh played beautiful cricket in Galle. Have you expected from this downgrade performance from Bangladesh? Not at all. We will take all the teams We don't take granted. We putting our full effort and trying to win the game. So I think, yeah, they played very good cricket at Galle, and we had our plans and we execute them well in this match, and yeah, result came to us. දනා දැන් අපිට අවුරුද්දක් ටෙස්ට් මැච් නැති වුණාට ඊළඟ ටෙස්ට් මැච් 10ම ක්‍රීඩා කරන්න තියෙන්නේ ඊළඟ අවුරුද්ද ඇතුලේ. ඒ කියන්නේ සෑහෙන කාර්යබහුල කාලයක් එනවා ඊළඟ ජූනි වල ඉඳලා. එතකොට ඊළඟ ජූනි වල අපිට පටන් ගන්න තියෙන්නේ ඉන්දියාවත් එක්ක. ඉන්දියාවේ කෝලි සහ ශර්මා නැති වෙලා තිබෙනවා. නමුත් ඔවුන්ගේ ප්‍රබලතාවය පිළිබඳව කොහොමද අධ්‍යයනය කරලා තියෙන්නේ සහ මේ ඊළඟ අවුරුද්දේ තියෙන මේ ටෙස්ට් මැච් 10 එක දිගට ක්‍රීඩා කිරීම ඔයා හිතනවද කණ්ඩායමට වාසියක් වෙයි කියලා ලෝක කුසලානය දක්වා යන්න? ඔව්, අපි අර කිව්වා වගේ ටෙස්ට් මැච් නැති වෙලාවට ඒක ටිකක් අපහසුයි. නමුත් එක දිගට තියෙනකොටත් ඒක ලේසිත් නෑ. නමුත් අපි ප්‍රොෆෙෂනල් ක්‍රිකටර්ස් හැටියට හැම දෙයකටම ඇඩැප්ට් වෙන්න ඕනේ. ඉතින් මං හිතනවා ඉන්දියා ඔව් කෝලි රෝහිත් දෙන්නම නෑ. නමුත් ඒගොල්ලන්ට හොඳ යං ටැලන්ට් ඉන්නවා. ඉතින් අපිටත් මං හිතන්නේ බැකප් එක තියෙනවා ඔන්ලාක දැන් පැතුම් කමිඳු ඒ වගේ සෙල්ලම් කරන අය දැන් ඒගොල්ලොත් හැමතිස්සෙම රෑන්කින් වල උඩට යනවා. ඉතින් මං හිතනවා අපිට හෙඩ් ටු හෙඩ් හොඳ ගේම් එකක් තියෙයි කියලා. Final question. පැතුම් ඔයා දැන් අවුරුදු කීපයක ෆෝමැට් තුනේම සාර්ථකත්වයක් තියෙනවා ඔයාට. දැන් අනිත් ෆෝමැට් එක්ක බලනකොට ටෙස්ට් ශතකයක් කොච්චර වටිනවද ඔයාට ටෙස්ට් පර්ෆෝමන්ස් එක? ඇත්තටම ටෙස්ට් කියන්නේ මං හිතන්නේ සෑහෙන වටින දෙයක්. ඉතින් ප්ලේයර් කෙනෙක්ට ටෙස්ට් ශතකයක් කියන්නේ මාර වටිනවා. ඉතින් ඒක වචනයකට කියන්න අමාරුයි.